एगन कौदीगुलु कौदीगुलु एगुलो लंगम मित्रियो लंगम यालु ओगुलो विनाश करनवा किव्वट कवदावत अत्त विनासक उने ने दैन मे महर विनाश उनाद लसंत लगियवन चंद्रिका गे आंडुवे मति महिंद गे आंडुवे मति रणिल मैत्री गे आंडुवे मति गोट गे आंडुवे मति दैन अयरणिल गे आंडुवे मति विनाश उनाद विनाश लाने निमल सिरिपाल श्रीलंका निदास पक्ष ज्येष्ठ उपसभापति चंद्रिका गे आंडुवे मति महिंद गे आंडुवे मति मैत्री रणिल गे आंडुवे मति गोट गे आंडुवे मति दर रणिल गे आंडुवे मति विनसुलाने जनता वगिल कतरे गहन विनस करन गिल उड एकम सेट एक विनसुलाने दंग व्यवस्था सभा वगिल तिन पार्लिमेंट ओय व्यवस्था सभावट जनाधिपति नियोजित पत् कर रणिल विक्रम सिंह विवस्था सभावट तमंग नियोजित हेटर पत् करे कौद पारंपरिक यूएमपी कार्य ने रणिल विक्रम सिंह के विवस्था सभा नियोजित निमल सिरिपाल विश्वासवंत कौद श्रीलंका निदास पक्ष ज्येष्ठ उपसभापति दावादे मदक दियागन दुमिंद दिशा नायक चंद्रिका गे आंडुवे मति महिंद गे आंडुवे मति रणिल मैत्री गे आंडुवे मति गोटाबे गे आंडुवे मति नबो दिन की तव दिन हतर पहाकी रणिल गे आंडुवे मति विदुली बल पुनर्जनीय बल शक्ति यमति उन्न हरिमनम तव टिक दवस राजित सेनारत्न चंद्रिका गे आंडुवे हिटिया महिंद गे आंडुवे मति रणिल मैत्री गे आंडुवे मति तव नबो दिन की आय रणिल गे आंडुवे मति ओगुल विनाशकर विनाशुलाने महिंदमरवीर तवन महिंदमरवीर महिंद गे आंडुयमति चंद्रिका गे आंडुयमति महिंद गे आंडुयमति रणिल मैत्री गे आंडुयमति गोट गे आंडुयमति दर रणिल गे आंडुयमति एनिसा मे रटे जनताव विनाश करनवा किला कतरे गेहुवट विनसक विलाने निद एनं अपि तमुन्नांसट आराधना करन्न आवे मे सरे अपि विनस ऐति करमु ජාතික ජන බලවේගයේ සූදානම් වී තිබෙන්නේ මේ රටේ ජනතාවත් එක්ක එකතු වෙලා ඇත්ත වෙනස ඇති කරන්න. මේ රට ඇත්ත වෙනසක් ඕන. ඕනත් මේ ආර්ථික ක්‍රම වෙනස් වෙන්න ඕන. මේ දේශපාලන සංස්කෘතිය වෙනස් වෙන්න ඕන. මේ විවස්ථාව වෙනස් වෙන්න ඕන. මේ නීති පද්ධතිය වෙනස් වෙන්න ඕන. ඇත්ත වෙනසක් ඕන මේ රටට. අන්න මේ මහර ආසනේ අපේ සංවිධායක මණ්ඩලය අපේ විධායක සභාව සහභාගී වෙන අපේ සහෝදරවරු සහෝදරියන් මේ ඔක්කොම කියාපාන්නේ අන්කවරක් නවත් නෙවෙයි ඒ ඇත්ත වෙනස කරන්න සූදානම් මොකද්ද වෙනස මොකද්ද වෙනස 1 අපි මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරමු අපේ රට තව දුරටත් විධායක ජනාධිපති ක්‍රමයේ කේන්ද්‍ර කරගත්තු පාලන ක්‍රමය හොඳ නැහැ හොඳද ඔව් හොඳ නැහැ හැබැයි ඇමරිකන් එක්සත් ජනපදයේ एक भाषे तमें विधायक जनाधिपति क्रमे अमेरिकावे विधायक जनाधिपति क्रमे केन्द्र करगत पालन अमेरिकावे आभाषे गटवलिए विधायक जनाधिपति क्रमे एंगलते एंगलते पार्लिमेंट क्रमे एंगलते आभाषे गटवलिए पार्लिमेंट क्रमे देखे मोहदत्न देखे मन रकत्न हे भय अपे रट अपेरटे पौगिया उर्दू हतलिस सतर हेत्ताटे इंदा मेरट गमन करलते बेन्ने विधायक जनाधिपति क्रमे ऐतुले अपिट ओने वड़ा त्वड़ा वेडियं उप्पु करलते बिनवा ए क्रमे अपेरट होंदने ती बावा नेद ए क्रमे होंदने होंदने ते बिन मुकुति साने भी ए पुटु ए वाड़ी विन्द तरां अपेरटे नायके अंगे मनस दिवनुने इवागे बरपतल पुटु वक वाड़ी विन्द तरां මේ කට්ටිය ගැලපෙන්නේ බලන්නකො ඒ පුටියේ වාඩි වුණා ප්‍රේමදාස මහත්තයා වාඩි වෙනකොට දුප්පතාගේ හිතවත මිය දෙනකොට දුප්පතු රතිඤ පත්තු කරන පුටු චන්ද්‍රිකා ඒ පුටුවේ වාඩි වෙනකොට විහාර මහදේවි පුටුවෙන් බහිනකොට චෞර රජින පුටුව අප්සෙට් එකක් නැදේ පුටුව
महिंद राजपक्ष पुटे वाडवे को दुटके बहन को प्रश्न पुटी मैत्रीपाल सिरिसेन पुटे वाडवे को ऐगे दीनिय पुताली पोलवे मत मिनीसा දැන් වැස්ස වෙලාවෙ ගිහිල්ලා බැලුවොත් වත්තේ මතු වෙලා ඇති. ඉවරේද? පොළවෙන් මතු වෙන මිනිසා හිස් කාලයක් ඔහෙ ගත වෙලා ගියා. නේද? හිස් පරිච්ඡේදයක්. පුටුව. ඒ පුටුවේ වාඩි වුණා වැඩ කරන විරුවා. මොකද උනේ? විරුවා පට්ටම් ගහලා ගෙදර ගියා. පුටුව. විරුවා ඇයි ඒ පුටුවේ මොකද කරන්නේ ඒ පුටුවේ වාඩි වෙන්න තරම් මනස දියුණුනේ ඒතර වෙන දේ තමයි කුෂ්කර්මගෙන උපදෙස් ගන්නවා දොස්තරගේ පුටුව එක ගොවි ජනපදයෙන් ආපු മന്ത്രിවරේ ඒකට විරුද්ධව කතා කරන්නේ පුටුව එයි ජනාධිපති අතේ තමයි ඇමතිවරුන්ගේ පණ තියෙන්නේ රනිල් අතේ දැන් රනිල් වර්ණා කරනවනේ ටීම් එක සිරිපාල බලන් දෙපිය අප්පා නේද රනිල් මහින්ද අමරවීර රනිල් වර්ණා කරන ඒ රනිල් ලතේ තමයි පණ තියෙන්නේ ඒ පුටුවේ තමයි මේගොල්ලන්ගේ පණ තියෙන්නේ දැන් වාඩි වෙලා ඉන්නවා රනිල් දැන් මොකද කියන්නේ එයා හිට්ලර් හිනත් යනවා කලිසම දෙපාරක් උස්ස උස්ස හිට්ලර් බැරි වෙලාවත් හිට්ලර් හිට හිට්ලර් රෝයි මැරුණේ අන්තිමේට බංකරේ හිර වෙලා විඩි තියාගෙන මැරුණා හිට්ලර් දැන් ජීවත් වෙලා හිටියන ආයෙ විඩි තියා ගන්නවා රණි ලීටල් මත දේව ගණන් ගන්න එපා එනිසා මොකද වෙලා තියෙන්නේ මේ විධායක ජනාධිපති ක්‍රමයේ කේන්ද්‍ර කරතු පාලනය ලංකාවට උචිත නැත එනිසා අපි මොකද කරන්නේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන නව පාර්ලිමේන්තුවේ බලය ලැබෙන නව ව්‍යවස්ථාවක් අපේ රට ගේනවා ඕන නැද්ද එහෙමක කොහොම නැද්ද එහෙමක කොහොම නා මේ ව්‍යවස්ථාව ලියවිච්ච කාලේ राज्य मतिवर ව්‍යාපෘති ඇමතිවරු දිසා ඇමතිවරු වගේ නාම ලේඛනයක් නැත ඇමතිවරයා සහ නියෝජ්‍ය ඇමතිවරයා විතරයි මොකද කියන්නේ එවැඩි අපි කරන්නේ ඒ වැඩේ කරන්න පුළුවන් ජාතික ජන බලවේගිට විතරයි ඒ කරන්න පුළුවන් සජිත් සජිත් යන යනතර දැන් ඇමති කම්පෙදල මන් දැක්ක කොළොන්නාවට ගියා කොළොන්නාවේදී කියනවා මරික්කාර ඇමති මීගමෝට ගියා මීගමෙන් කියනවා සරප්පොන්සේක जयवर्धन सौख्यमतिशाल विनाश मुखद चंदेत्र ඇමති කම් වලට පයින්නවා සල්ලි වලට පයින්නවා වරදාන වලට පයින්නවා മന്ത്രിවරු විකිනන සංස්කෘතියක් තියෙන අපේ රටේ නැත්ද මේක නතර කරන්න ඕන නැද්ද නත අන්න අලුත් ආණ්ඩු ක්‍රමවස්ථාවට ගෙනවා മന്ത്രി පැන්නොත් മന്ത്രിකම ඉවරයි මොකද කියන්නේ ඒ නීතිය තිබ්බනම් සිරිපාලගේ හත් පාරක් ඉවරයි ලසන්තගේ තුන් හතර පාරක් ඉවරයි ඕක තිබ්බනම් හරිද නේද එනිසා අපි එහෙම නීතියක් ගේනවා හොඳ නරකද ඔන්න වෙනස මේ තියෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව වෙනුවට නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් මූලික අයිතිවාසිකම් පරිච්ඡේදය ලොකු කරනවා අධ්‍යාපනය පුරවැසියන්ගේ මූලික අයිතිය දරුවා යන පාසලේ ගුරුවරයෙක් නැත්තම් ආණ්ඩුවට විරුද්ධව නඩු කියන්න පුළුවන් මොකද කියන්නේ දරුවා යන පාසලේ අවශ්‍ය විද්‍යාගාර පාසුකම් නැත්තම් මූලික අයිතිවාසිකම් කඩලා ආණ්ඩුවට විරුද්ධව නඩු කියන්න පුළුවන් අධ්‍යාපනයේ මූලික අයිතිවාසිකම් බවට පත් කරන ව්‍යවස්ථාව සෞඛ්‍ය සෞඛ්‍යත් මූලික අයිතිවාසිකමක් කරනවා
තමයි යන ඉස්පිරිතාලේ අවසන් බෙහෙත් ටික නැත්තම් ආණ්ඩුවට විරුද්ධ නඩු කියන්න පුළුවන්. ඒකෙන් කියන්නේ මොකද්ද? ජනතාවගේ මූලික වමනාවන් ඉටු කරන ආණ්ඩුවක් තමයි ජාතික ජන බලවේගය හදන්නේ. ඒක අපි නීතියට අතුල් කරනවා. සිංහල දෙමළ මුස්ලිම් ජනයාගේ සිළු ජනයාගේ සාධාරණ අයිති නියෝජනය වෙනවා. සිළු ජනයාගේ සංස්කෘතියෙන් අයිති භාෂාවෙන් අයිති සිළු ජනයා පුරවැසියන් සලකන නව පරිච්ඡේදයක් ආණ්ඩුක විවස්ථාවට එනවා. මොකද කියන්නේ? ඕන නැත්නම් එහෙම එකක්. මේ රට ලේ වැගිරුණ ඇති මතක තබා ගන්න. ඇති වෙනකල් ලේ වැගිරුවා. මේ පාලකයන් හැමදාම මොකද කරේ? බලය ගන්න ජාතිවාදී වැපුරුවා. සිංහලයේ අනුතුරේ වඳ කොත්තු තියෙනවා, වඳ දොස්තරලා තියෙනවා, වඳ ඇඳුම් තියෙනවා. මතකද? වඳ ශාස්ත්‍රය. මතකද? මේ ජාතිවාදය ලෝකේ ජාතිවාදී ගැටුම් තියෙන කිසිදු රටක් ඉස්සරහට යන්නේ නෙවෙයි. සිංහල ජනයා කරේ මුස්ලිම් ජනයා සැකෙන් බලනවා. මුස්ලිම් ජනයා කරේ දෙමළ ජනයා සැකෙන් බලනවා. දෙමළ ජනයා කරේ සිංහල ජනයා සැකෙන් බලනවා. එහෙම රටක් ඉස්සරහට යන්නේ නැහැ. අපි වගේ රටක් ඉස්සරහට යා හැකිවන්නේ සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනයාගේ ජාතික සමගිය සුරක්ෂිත කිරීමෙන් විතරයි. අන්න ඒ වැඩේ කරන්න ජාතික ජන බලවේගය. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ ඊට අදාළ ප්‍රතිපාදන තියෙනවා. මොකද කියන්නේ? වෙනස තියෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව වෙනුවට අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව. වෙනස අන්න ඒ වෙනස වෙනුවෙන් ජාතික ජන බලවේගය දිනුවොත්. දෙක අපිට වෙනසක් ඕන මොකද්ද? මේ නීතිය විධාන ආධිපත්‍යයට අහුර වෙන්න ඕනද? ඕන නැද්ද? අද අපේ රටේ නීතිය ගැන කවුද විශ්වාස කරන්නේ? අද ධනය බලය තියෙන කෙනාට එක නීතිය, දුප්පත් දුබල කෙනාට තව නීතිය. නඩුව කාගෙද කියලා අහුවාම තීන්දුව කියන්න පුළුවන්. නඩුව බෙසිල්ගේ තීන්දුව මොකද්ද? නඩුව බෙසිල්ගේ තීන්දුව ඒකනේ වෙලා තියෙන්නේ. ඉතින් එහෙම තියෙන්න ඕනද? එහෙම තියෙන්න ඕන නීති පද්ධතිය. නඩුව කාගෙද කියලා තීන්දුව දන්න. නඩුව නාමල්ගේ තීන්දුව නඩුව ලලිත වීරතුංගගේ නිදොස් කුටින් දාස්. ඒකෙන් මොකද්ද? ධන නඩුව රවි කරුණානායකගේ මතකද? තීන්දුව. ඒකෙන් මොකද්ද? ධනය බලය තියන අයට එක නීතියක්, දුප්පත් දුබලයට තව නීතියක්.